finally got my hands on the Fujifilm Instax camera. Ta-da! So මම මේක අද unbox කරන්න තමයි යන්නේ. One of my favorite, like one of my dream cameras. Let's not wait and let's do it. So how to open this? Okay, මම මේක මේ කපනවා ළමයි, නැත්තම් මට මේක බල බල ඉන්න වෙන්නේ. I got this from my friend. Oh, they have given us 4 batteries as well. Finally! Yes. Wow. Finally. Cute. See? Okay. Let's see how it works now. මං ආස නැති දෙයක් තමයි මෙන්න මේවා බලාගෙන මේවා හදන එක. See? කොච්චර ලොකුද කියන එක? They have mentioned it here very clearly. මං දන්නේ මං ඒක මෙච්චර ආසයි කියලා. මං මාර ආසාවෙන් හිටියේ. Oh no, here. It's here. බලන්න මං වගේ මොලේ තියෙන කෙනෙක් මේවා කරනකොට ඒවා ඉතින් ඒ විදිහට වෙන්නේ. ඒක හරියට කරලා. ඊට පස්සේ ආයෙත් මේක දාගන්නවා. Okay, then මෙතන දාන්න තියෙන්නේ. හරිද? එතකොට ඒක ගානට මෙතනට සෙන්ටර් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන පොඩි අපේ නෑ මෙන්න මේ ලයින්ස් දෙක ඒක මේ සෙන්ටර් වෙන්න ඕනේ. සෙන්ටර් වෙන්නේ. ඒ දෙක අර එකට තියෙන්න ඕනේ. ඊට පස්සේ අර කියනවා මෙන්න මේක පුල් අවුට් කරන්න කියලා. Pull out the lens. Okay. Out, in, out. Yeah, yeah, see? අන්න හරියට පත්තු වෙනවා. එතකොට wow. දැන් කියනවා පොඩ්ඩක් ගන්න කියලා. අපි බලමුකෝ ෆස්ට් ෆොටෝ එක අරගෙන යනවා. මේක තමයි ප්‍රෙස් කරන්න තියෙන්නේ මං හිතන්නේ. Wow. තව එකක් කරලා බලමු. It shows here. Here, it shows here, guys. ඒක පොඩ පොඩ තමයි පේන්න ගන්නෙ. දැන් මං කලින් ගත්ත ෆොටෝ එක, then this one. Yeah. Okay. Can't wait to see. It's coming, coming. මං හිතන්නේ මම මේ ෆොටෝස් ටික මේ ෂීට්ස් ටික නම් මේ විදිහටම try කරලාම ඉවර කරගනී. මේ ෂීට්ස් ටික මට පොඩ්ඩක් ඔයාලා දන්නවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මේ ෂීට්ස් දන්න හොඳ තැනක් තියෙනවා නම් මේ ෆොටෝ මට මේකට මොකක්ද කියන්නේ කියලාවත් මම දන්නේ නෑ. තමයි ඉතින් මගේ අන්බොක්සිං වීඩියෝ එක. මම මේ ගොඩාක් කලක් දවස් ගාණක් තිස්සේ ඉඳන් බලන් හිටියේ මේක කරගන්න. ඒ දැන් මම ඒක කළා. දැන් ඔයගොල්ලෝ මම පෙන්නුවා. ඉතින් ඔයාලා කවුරු ආසාවෙන් ඉන්නවා නම් ගන්න මේකක් අරගෙන ඉතින් මේ වගේ ලස්සන ෆොටෝස් අරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ජර්නල්ස් වගේ කරනවා නම් ඇත්තටම මේක මාරම වටිනවා. ඉතින් ඔන්න ඕක තමයි මගේ අන්බොක්සිං වීඩියෝ එක. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් ආයෙමත් අලුත්ම වීඩියෝ එකක් අරන් එනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ..